ආයිබෝවන් අද අපි ඔයාලට අරන් ආවේ සව් ජෙලි පුඩින් එකක් හදාගන්න විදිහ. අවශ්‍ය කරන දේවල් දාලා තියෙනවා ඒ විදිහට අරගන්න. මුලින්ම අපි ජෙලි පැකට් 3 හදාගමු. උණු වතුර දාන්න කියලා තියෙන ප්‍රමාණයෙන් භාගයක් දාගන්න. නිවුනට පස්සේ ශීතකරණයට යවන්න. සව් ටික සෝදලා අරගන්න. රත් වෙලා තියෙන වතුර එකට දාලා උයා ගන්න. මෙන්න මේ ගානට ආවට පස්සේ පෙරලා අයින් කරගන්න. සීතල වතුර ටිකක් දාලා සෝද ගන්න. කිරි ටික භාජනයට දාගන්න. සීනි ටිකක් දාගන්න. ජෙලටින් ටිකක් දාගන්න. ගොඩක් අඩු ගින්දරේ හැඳි ගන්න. කිරි ටික ගොඩක් වෙලා උතුරනකන් තියාගන්නේ නැහැ. මෙන්න මේ වගේ උතුරගෙන ඉනකොට අපි ලිපෙන් ඉවත් කරගන්න. ලිපෙන් ඉවත් කරගෙන හොඳටම නිවෙනකන් තියන්න. එතකන් අපිට පුළුවන් ජෙලි ටික කපා ගන්න. ජෙලි ටික තරමක පොඩියට කපා ගන්න. සෙට් වෙන්න දාන භාජනයට දාගන්න. කිරි ටිකට සව් ටික දාගන්න. ජෙලි ටිකට උඩින් කිරි ටික දාගන්න.
පැය 5ක් විතර සෙට් වෙන්න තියන්න. මේ තියෙන්නේ මං හදාගත්ත සව් ජෙලි පුඩින් එක. ඔන්න ඔයාලටත් හදලා බලන්න පුළුවන්. හරිම රසවත්. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ වීඩියෝස් වලට කැමති නම් ලයික් එකක් දාන්න. තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. හමුවෙමු නැවතත් මේ වගේ රස රෙසිපි එකකින්. ස්තුතියි.